මැණික දාලා ගියා. මොන මැණිකද මගේ මැණිකද? මගේ සුන්දරී පෙට්ටියක් බිම පැටියෝ. අනේ දෙයියනේ සුන්දරී දාලා ගියා නම් හොඳයිනේ බං. හොඳ වෙන්නේ කොහොමද? නැද්ද? නෑ. අයියෝ. ආල බැන්ද මාගේ රම්‍යවන් ආල බැන්ද මාගේ රම්‍යවන් අවුරුදු 7ක් දුකින් මෙහෙවර කරමෙමා අවුරුදු 7ක් දුකින් මෙහෙවර කරමෙමා ගත් ලඳුන් මගේ ඇගේ රූපේ බෝ වගේ ගත් ලඳුන් මගේ ඇගේ රූපේ බෝ වගේ ආල බැන්ද මාගේ රම්‍යවන් ආල බැන්ද මාගේ රම්‍යවන් යන්නට ගමට දින මව්පියන් දකින ලෙසි තෑගි ලෙසට දැන් ගෙන යාමි රස කැවුම් තෑගි ලෙසට දැන් ගෙන යාමි රස කැවුම් ආල බැන්ද මාගේ රම්‍යවන් ආල බැන්ද මාගේ රම්‍ය. ඈ දැන් නෑ ප්‍රශ්නේ විසඳ වැඩි. මගේ කියනකන් ඉන්නේ නෑනේ නෝනා. ඒකනේ. ඊට පස්සේ ආදි ගෝම් ගෝමින් ගෝමින් හරි ප්‍රශ්නේ විසඳලා. මාත් කවුද ඔය පැත්තකට ඉන්නේ කවුද අනේ මට දෙන්න නෑ නෑ මම මං දන්නවා. මේ ඊට පස්සේ ප්‍රශ්නේ ඔහොම විසඳලා සුන්දරී දෙන්න බෑ කිව්වනේ මාත් එක්ක. අනේ අයියෝ. හොඳ වැඩේ. ඒකිට මොලේ තියෙනවා. ඔයා කැතයිද දන්නේ? මම කැත නෑ. කැතයි නෑ. පොඩ්ඩකින්. හරි කමක් නෑ. මේ සුන්දරී වෙන ඊට පස්සේ දැන් සුන්දරී කැමති නෑනේ. මං මොකද කරේ? මං හිතුවා මමත් මහා ප්‍රඥයෙන්නේ නැද්ද? ඔව් ඔව් ඔව්. මම දුර දිග හිතලා තවත් ගෑනු ඉන්නවනේ කියලා. මං ආවා එන්න මෙන්න මෙහෙම. කොහොමද? මම ගමට යමි ගමට යමි බිරිඳක් සොයා මට මං වාගේ ගමට යමි. හරි, ඔන්න අතුල් බලන්න. හරි. බිරිඳක් සොයා මට මං වාගේ කළු මිටි අපටත් ගැලපෙන ගැහැණුත් කළු මිටි අපටත් ගැලපෙන ගැහැණුත් ඕනෑ තරම් හපොයි ඕනෑ තරම් ඕනෑ තරම් හපොයි ඕනෑ තරම් ඉන්නවා මේ රටේ දැන් නෑවේ මම ගමට.